Then puja varam kiri matapere. Puja varamba kiri matapere api pamsil samadan bimo. Budun pudanobi vasana vanta data may with the head. Duhut mudune taba ganimin pamsil samadan bima sandaha ping at you bahandanagalatungwarak namaskari kian hondai. Buddham saranam gacchami, Dhammam saranam gacchami, Sangham saranam gacchami, Dutiyam pi buddhaṃ saraṇaṃ gacchāmi. Dutiyam pi dhammaṃ saraṇaṃ gacchāmi. Dutiyam pi sangham saraṇaṃ gacchāmi. Tatiyam pi buddhaṃ saraṇaṃ gacchāmi. Tatiyam pi dhammaṃ saraṇaṃ gacchāmi. Tatiyam pi sangham saraṇaṃ gacchāmi. Pānāti pātā virmani sikkhāpadaṃ samādhiyāmi. Adinnādāna virmani sikkhāpadaṃ samādhiyāmi. Kāmesu micchācārā virmani sikkhāpadaṃ samādhiyāmi. Musavada virmani sikkhāpadaṃ samādhiyāmi. Surāmeraya majjapamā daṭṭhānā virmani sikkhāpadaṃ samādhiyāmi. Sādhu kiyamu pahana dæthata ganna kavurut ekka pahana dæthata gattu oba me vidihata mulin prarthanawak æthi karaganna dæthe tibena pahana yale hisa abiyasata gena davasin davas ape jeevitha walata Grahanakshatra Anukulav, Ravichandra, Kuja, Buddha, Guru, Sikuru, Shani, Rahu, Ketu kiyana. Me Navagrahayan Namadina Vahamsela gen Den ape jeevitayata Paminila tibena. Idiri paminennata tiyana Sakalantaraya Sarva Upadravayan Durin Duruveva. Ise Patan Depatula dakwa meti Atanuak rog Navanuak vyadi
දෙසීය තුනක් අන්තරාවල් දුරින් දුරුවි මේ පැතිරී යන මහා වසංගත වූ දුරින් ඔබ අප හැම දෙනාගේ මුළු මහත් ලෝ සතුනගේ ජීවිත ආරක්ෂාව සැලසී උඩින් පායන අවුවක් හැර අවටින් හමන සුළඟක් හැර විපත් කරදර සිදු නොවි ඔබ යහපත් බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඒකාන්තයෙන් ඉෂ්ට සිද්ධ වේ සියලු යහපත ශාන්තිය සුවය අපේ ජීවිතයට ළඟා වේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් සදැහැති ඔබ තුන්වරක් හඬ නගලා සාදු කියන්න එසේ ප්‍රාර්ථනාව ඇති කරගත්තු ඔබ දැන් පහසු විදිහට පහන දෑතේ තියාගෙන තෘප්තිමත් සහනශීලී සමාජයකට නව ලෝතුරා ධර්මයක් දේශනා කොට වදාළ ලොවේ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ අසම සම බුදුගුණ සිහිකර වන්දනාවෙන් ඔබේ ජීවිතයට සැනසේ මුදා කරන මේ උතුම් පූජාවට අපි මෙසේ අනුගත වෙමු බුදුරජාණන් වහන්සේ අභියස සිට සිදු කරන මේ පින්කම තුලින් ඔබ හැම කෙනෙක්ම ඉදිරිය දෙස බලා පහන දෑතේ තියාගෙන අප බුදුන් සරණ ගිහින් පූජාවට අනුගත වෙමු මේ විදියට යලිත් එකවරක් සාදු කියලා මහා කරුණා නෙතින් බලනා කාරුණික සම්බුදු රාජානෙනි හඬවැල පෙන ලොවට සැනසුම බෙදා දෙන සම්බුදු රජානෙනි අඳුරු ඌලව එළිය කරනා කාරුණික සම්බුදු රජානෙනි අපට බුදු ගුණ කියා පාවැඳ පුදන්නට අවසර ස්වාමිනි ලෝකයේ ඇති සියලු දුක අවබෝධ කළ මඟ ගුණවතානෙනි සෝකයේ මුල තණ්හාව බව අවබෝධ කළ බුදු පියාණෙනි නේක දුක් රැස නිමා කරනා අමනිවන දුටු බුදු පියාණෙනි වන්දිමි සිරිපා පියුම් අදරින් මගේ ලොවුතුරු බුදු පියාණෙනි පිරුණු මුදිතා ගුණය රැඳුනා පූජනීයයි බුදුලයේ ආගස් කුස ඕෂදි තරුවකි
galan ken mingi pitatiye eda vasavatu palagiya hati matak vei samidut biye pudami vana pas maling siripa avasarai sam budu piye budu ngamuduru wangi sesar wadin kote masitiye nam yan vit kelaye darat van mal nela atura siripatul vat vend vetenava nogosin get varuvakat deviyan piduva mut par satu mal obata tilo ag piya neni eva net apata van mal ragena pudamin siri patul vat senasi venda vetemi himi oba idiri pit gigi sep atar kagavat porava siginuvanin dangamin sit purava vigiduvamin res lovagelikarava budun vadin vit lasmsane beruva rados mongaya akusala singda sasaranamati gei padanam binda dukin midena mag helikalinda munipapiyumat tilovama venda kalaguna salakana bav penvamine satyak dene tin pudakala sevane sambudu himi mage had tul rendune nivan pata mam vandine mi beti ne sadu sadu
ඔබට කියන මේ ලෝතුරු බුදුගුණ සදැහැති ඔබ මා කීවට පස්සේ ඔබේ දැවෙන රිදෙන තැවෙන සිත හැම දෙයකින්ම නිදහස් කරගෙන පූජාවටම සිත යොමු කරමින් මා කීවට පස්සේ ශබ්ද නගමින් කියා වන්දනා කරමු මේ විදියට සාදු කියලා හැමෝම බුදු නෙතින් බලා ලොව සිතේ දුක නිවා දුන් බුදු සරණ යමු අපිත් නිවන් මග සදා දුන් බුදු සමිඳුගේ නෙතින් ගලා කරුණා දහර ඇවිල ගිය සිත් සතන් නිවිසනසී ගියා. තාටික හයියෙන් කියමු. මිහිරි බණ දෙසන විට මාගඟ කලනවා කන්යොමා අසන විට සිත සෝක දාවනු මිසක අඳුරු එන්නට එපා දෙපා පැටලුණු විටක ම අඳුරු ලොව එළිය කළ මගේ සිත පගන් කළ බුදු ගුණ අනන්තයි බුදු ගුණ අනන්තයි සිතේ දුක් ගිනි නිවන නෙතේ කඳු ලැලි පිසින බුදු ගුණ අනන්තයි බුදු ගුණ අනන්තයි දීපයක් සේ දිලෙන දූපයක් සේ දැනෙන අනන්තයි බුදු ගුණ අනන්තයි
लोवे गाना दूर नसन अदे गिनी दल निवन बुद्धु गुण अनंतय बुद्धु गुण अनंतय रुवन वैली से मुदुने तारु वियन से समंगीर इसरंदुने देविंदु सिरिपापुदने बुद्धुगुने अनंतय बुद्धुगुने अनंतय मग यन्नत निपा बुद्धु समिदु नेति लोवक किसी दे यक मट इपा तन हाव दुरु वेला दुख मगे नति वेला सदा कालिक अमा निवन तिलोवम जाय गेन से बेविं मारु परदा तमनु अक्वल खाल बादम देसु गुनें बाबलना साधु साधु अंगीरस बुदुन वंदना दोहत मुदुन तापानी बांध करमी वंदना निकले कोट सीत यागामिं सुई सल मग हेले करमिं तिलकुनु हाचतु आरे मग लोवट पागादना
සන්දිිට්ටික වූ සදඟම් ගඟුල වන්දනා සාදු සාදු දිවාරයේ කරමි වන්දනා සිරිමත් සිල් ගුණ වඩමින් සමවත් සුව විඳ දැනින් වනපොත් කොට දහම සුරැකි ගුණෙන් වරන්දනා ආගුණෙය වූ සඟගන බැතින් වන්දනා සාදු සාදු සිරි සඟගන කරමි වන්දනා වෙවක් පුරා නෙළුම් නෙලා මල්ලාසන පුරවන්නයි ගඟක් පුරා සුවඳ පැනින් සිරිමඟ බෝනඟවන්නයි ගෞතම මුනි දුගේ සසුනේ අවන් පුරාබන අසන්න ගෞතම මුනිදුගේ සසුනේ ලොවුතුරු නිවනම ලැබෙන්න අරහං බුදුගුණ මට සිඟිවේවා අරහං බුදුගුණ මට සිඟිවේවා ඉරුගෙන් වන ආපලය දුරු වේවා මර බල සුන්කල බෝරජුගාවා මර බල සුන්කල බෝරජුගා සම්මා සම්බුදු පිහිට ලැබේවා තබමින් මල්මිටි බුදු හිමි සෙවනේ තබමින් මල්මිටි බුදු හිමි සෙව සිතමින් අනියත මගේ දිවි ගමනේ සිතමින් අනියත මගේ දිවි
ලබමින් පින් පාල ජීවිත අරණේ ලබමින් පින් පාල ජීවිත අර බැතියෙන් පුදනෙමු මේ මල් නිතිනේ බැතියෙන් පුදනෙමු මේ මල් සම්මා සම්බුදු ගුණසිගි වේවා සම්මා සම්බුදු ගුණසිගි වේවා සඳුගෙන් වන ආපලය දුරු වේවා සඳුගෙන් වන ආපලය මර බල සුන්කල බෝරජුගාවා මර බල සුන්කල බෝරජු සම්මා සම්බුදු පිහිට ලැබේවා සම්මා සම්බුදු පිහිට සිරිමඟබෝධී පිහිට ලැබේවා සිරිමඟබෝධී පිහිට ලැබේවා ශෝක කඳුළු නෙත් වල නොම වේවා ශෝක කඳුළු නෙත් වල ගෙදර දොරේ සමගිය ඇතිවේවා දොරේ සමගිය ඇතිවේවා කුජගෙන් වන ආපලය දුරු වේවා කුජගෙන් වන ආපලය සිරිතලදාගිමින් පිහිට ලැබේවා සිරිතලදාගිමින් පිහිට බුදගෙන් වන ආපලය දුරු වේවා බුදගෙන් වන ආපලය යන එන මග අනතුරු නොම වේවා න එන මග අනතුරු නොම සම්මා සම්බුදු පිහිට ලැබේවා සම්මා සම්බුදු පිහිට මුනි සිරිපාබල මහිමය වේවා මිසිරිපාබල මහිමය ගුරුගේ අපල දොස් ඉන්දුරු වේවා ගුරුගේ අපල දොස් ඉන්දුරු නැති බැරිකම් අගගිග දුරුවේවා තිබැරිකම් අගගිග දුරුවේ රන්වැලි සෑයේ පිහිට ලැබේවා රන්වැලි සෑයේ පිහිට පැමිණි වසංගත බිය දුරු වේවා වසංගත බිය දුරු වේවා නිදුක් සුවෙන් සැම සුවපත් වේවා නිදුක් සුවෙන් සැම සුවපත්
පත් සිත්වල ඇති බිය සැක දුරු වේවා වල ඇති බිය සැක දුරු සම්මා සම්බුදු පිහිට ලැබේවා පොකුරු පොකුරු මල් බුදු හිමි ගාවා පොකුරු පොකුරු මල් බුදු හිමි ගාවා අතුරුවමින් සීත පින් පිර වූවා මඟරුවෙ පින් මෙමටත් හිමිවේවා මඟරුවෙ පින් මෙමටත් හිමි සිකුරු අපලයෙන් මාගැලවේවා සිකුරු අපලයෙන් මාගැල ඉගෙන ගන්න පොඩි දරුවන් ගාවා ඉගෙන ගන්න පොඩි දරුවන් පොතට පතට නීති සිත් යොමු වේවා පොතට පතට නීති සිත් යොමු ගතට සිතට නීති සුවය ලැබේවා ගතට සිතට නීති සුවය ලැබේවා රාහුගේ අපලය මින් දුරු වේවා රාහුගේ අපලය මින් ලෙඩක් දුකක් කිසි විටක නොවේවා දුකක් කිසි විටක නොවේවා කරන කියන හැම දේ සුභ වේවා කරන කියන හැම දේ සුභ මේ තෙල් පිදු පින් මතු වේවා යබ තෙල් පිදු පින් මතු කේතුගේ අපලය මින් දුරු වේවා කේතුගේ අපලය මින් ග්‍රහ දොස් කොටි වීන දොස් දුරු වේවා කොටි වීන දොස් දුරු නඩු හබිනුත් නිති ජය හිමි වේවා නඩු හබිනුත් නිති ජය ඇස් වග කටවාග දොස් දුරු වේවා ස්වාග කටවාග දොස් දුරු සෙනසුරු අපලය මින් දුරු වේවා සෙනසුරු අපලය දීපනාත මුනි සැසිතිලෝ ගුරු වන්දේ භගවන් අරහන්තං වීර විශාරද මාර වන්දේ සුගතං
භගවන්තං වන්දේ සුගතං භගවන්තං රාජ විරාජිත ධීර වීර මුනි වන්දේ බුද්ධං භගවන්තං සාක්‍ය සීගතාර ගෝතම මුනි රාජ වන්දේ භගවන්තං වන්දේ භගවන්තං ලෝකනාථ වූ අප තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ අනිමිස ලෝචන පූජාවෙන් පිදුම් ලැබූ උතුම් විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ සිහියට නගාගෙන අප මේ ළඟට සිදු කරන්නේ ජයශ්‍රී මහා ආශිර්වාද වන්දනාව. සාරා සංකේය කල්පලක්ෂයක් පුරා පාරමී ධර්මයන් පූර්ණේ කළ අප මහා බෝසතාණන් වහන්සේ එදා සොත්තිය නම් බමුණා විසින් පූජා කරන ලද කුසතනාට මිට ඇසතු බෝධි රුක්ෂය පුරා අතුරා ඒ මත චතුරංග සමන්නාගත වීරයෙන් යුතුව වැඩ සිටිමින් සිදු කළ අසිරිමත් වජ්‍රාසන වන්දනාව සහිත ජයශ්‍රී මහා ආශිර්වාද වන්දනාවයි මේ. සෑම දිනකම සවස 6:15ට FM දෙරණ ශ්‍රවණය කළ ඔබට සවස 6ට ලක්කඩ ගුවන් විදුලියේ ශ්‍රවණය කළ ඔබට මෙන්ම දිනපතා සවස 4:15ට ඩයලොග් පියෝ ටීවී තුලින් දම් සතර නාලිකාව නැරඹූ ඔබට මේ කවි ගාථා මතකයේ ඇති. මේ පූජාව අප සෑම දිනක මේ තුලින් සිදු කරන නිසා ඔබේ මතකයේ ඇත්නම් පින් ඇති ඔබට පුළුවන් මාත් එක්කම එකට කියලා වන්දනා කරන්න. කටපාඩම් තියෙන ඔබ මාත් එක්කම එකට කියලා වන්දනා කරන්නේ අප මේ උතුම් වන්දනාව සිදු කරන්නේ ජයශ්‍රී මහා බෝහා මුද්‍රුව අභියස ඉඳගෙනයි කියන හිතේ විශ්වාසය උපදවාගෙන වන්දනාව සිදු කරන්නේ. ඔබට පහසු විදියට ඉන්න අප මතක් කරනවා, අපහසුවෙන් නැතුව ඔබට පහසු විදියට පහන දැතිය තියාගෙන ඔබේ අතපය සුදුසු විදියට හැකි විදියට තියාගෙන වන්දනාවට එකතු වෙන්න මතක් කරමින් උතුම් ජයශ්‍රී මහා ආශිර්වාද වන්දනාව සාදු කියලා. බෝ සමිදුනේ වාදීනේ මී මම සිරසනාමා බූපත් පැගුණානම් මට වෙන්න සමා සෙවන දුන්න සමිදුට කොල අතුද නාමා වඳිනෙමි උතුම් සිගි කර සිරස නමා මද සුලගට ලෙල දෙන බෝපත් සෙවනේ ඉඳගෙන කිය මට පිහිටක් වන ලෙසිනේ මහමෙවුනා උයනේ රෝපිත බොර
rajune mat sisilasak gen deime bo sevane tel mal suwa dalwa pagan vendaginda ob sevane sil tej sing balwat bo himi tumane illami සිත්වේනානිතිනි නිවසේ වැඩ පොලේ පවුලේ හැම තැනට ග්‍රහදොස් ඇවිත් විපතම කැඳ වයිලාගට කරදර තමයි ජීවිතයේ එක දිගට පූජා කරමි ජීවිතයම ගලනා කඳුළු දුරු කරවා ඇස අගට පෙළනාතැවුල් ලතැවුල් පගාකර දුරට පතනා පැතුම් ඉටු කර සිතනා ලෙසට බෝහිමියනේ සැනසුම සලසනු මේ මට යන එන මගේ විපතක් නොම වන ලෙසට රෝදුක් වසංගත නොම එන ලෙස මේ මට පවුලේ සමගිදාමය දැඩිවන ලෙසට පූජා කරමි ජීවිතයම බෝගිමිට බුදුගෙන් පිතුම් ලබනට පින් කළ සමිදේ අපගල පින් මතිලු බුදු දැකෝමට සමිදේ බුදු සිඟි කරලා අප ඔබහට මේවැන්දේ බුදු මෙන් පිගි වෙනුමැන මහා බෝසමිදේ බෝසමිතුන් ළඟදී මගේ සිත සැනසේවා
දුක් කරදර මගේ මෙතනින් නිම වේවා මාරක අපල හැම ග්‍රහදොස් දුරු වේවා මේ පින්බලෙන් අපි හැමටම සෙත් වේවා සිතේ නැගුණු බිය සැක දුරලන්නේ නෙතේ ගලන දුක් කඳුළු පිසින්නේ දඟස් දෙනානෙක පිදුම් පුදන්නේ ජය සිරි මඟබෝ සමිදුවදින් සම්බුදුගුණ මාතු කරවන බෝධිය බුදුරැස්මාලා විගිදෙන බෝධිය ගෞතම මුනිදුන් පිට දුන් බෝධිය සාදු වඳිමු ජය සිරි මහ බෝධිය විතරාගී ගුණ මතු වෙන බෝධිය ජීවමාන මුනිදුන් වැනි බෝධිය සම්බුදු දෙනෙතින් පුදලද බෝධිය වඳිමුතුම් ජය සිරි මඟබෝධිය පෙලින් පෙලට තෙල් පඟන් දිලෙනවා අතින් අතට මල් දෝත පිරෙනවා මදින් මදට වැටි සුවඳගමනවා සිතින් සිතට බුදු ගුණය දැනෙනවා දෙව්ලොව දිවමල් වැගිරෙන චේතිය නාලොව කඩු පුල් ඇතිරෙන චේතිය අගස උසට වන මල් පිදු චේතිය නමදිමු අපිරන් වැලි මහචේතිය ඇමුණු ලෙසට සම්බුදු බල එක් කෝට අමුණු ගණන් සත්රුවන් නිදන් කොට ගැමුණු නිරිඳු කර වූ මඟසෑයට අපිත් වඳිමු රන්වැලි මඟසෑයට සම්බුදුගිමි සමවත් සුවයෙන් ගැලී සවු කෙලෙසුන් වැනසූරහතුන් වැනි තුන් ලොව තිලකය සෑයනමින් දිලි අපිත් වඳිමු මඟසෑයරුවන් වැලි හදක ගැඩය ගත්
Bhupat sevane hitakani salabhava vadvai nitine ni andarayaka muni bana dhamma sune nivana sitata man pita bo sevane sadu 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 කාලේ පැයකුත් විනාඩි 15ක් ගෙවී ගියා. පැයකුත් විනාඩි 15ක කාලයක් පුරාවට බුද්ධ ආදී රත්නත්‍රය අනන්ත ආශිර්වාදයේ ජීවිතයට ළඟා කරගත් ඔබට උඩුගුවනේ වැඩ වසන සතරවරන් දෙවියන් ප්‍රමුඛ වූ අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ඉන්ද්‍ර උපේන්ද්‍ර සියලු දෙවියන්ටත් මේ මහා අනුසස් ලැබෙන පින්කමට මේ පින් බිමට වඩින්න ආරාධනාව සිදු කරමු. පහන දෑතටගෙන නැකිටල උඩුගුවනේ වැඩ වසන සතරවරන් දෙවියන් ප්‍රමුඛ වූ අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය සියලු දෙවියන්ට මේ මහා අනුසස් ලැබෙන උතුම් පූජාවේ අනන්ත ආශිර්වාදය අපට සලසා ගන්න දෙවියන්ගේ ගෞරවණීය වැඩම වීමෙන් සිතින් ඇඳි අසිරිය netin bala gatin sitin ලෞතුරු සුවයට මග සැලසෙන මේ ප්‍රභාව සම්පන්න පින්කමට අපි දෙවියන්ට ආරාධනාව සිදු කරමු. දෑතේ තියෙන පහන හිස අභියසටගෙන වරක් හඬනගල සාදුකාරයක් දී දෙවියෝ ඔබේ සාධු නාදයට මෙන්ම බුදුන් පුදන ඔබේ වාසනාවන්ත දෑතේ තියෙන පහන් ආලෝකයට දෙවියෝ බොහෝසේ ප්‍රිය කරනු. ඒ නිසා දෙවියන්ගේ දේවාශිර්වාදයේ ලැබෙන්න අප දෙවියන්ට ආරාධනාව සිදු කරන්න. පහසු විදියට පහන දෑතේ තියාගෙන මා කිව් පසු මුලින් වගේම ශබ්දනගල කියලා වන්දනා කරමු. වරක් සාදු කියලා. ආහසෙ සිටින දෙවි වරුන් වඩීවා ආහසෙ සිටින දෙවි වරුන් වඩි සතර වරම් දෙවි වරුන් වාඩිවා සතර වරම් දෙවි වරුන් වාඩිවා සත් දෙවි දුන් පින් කමට වාඩිවා දෙවි දුන් පින් කමට වාඩිවා මේ පින්කම දැක සාදු කියනවා මේ පින්කම දැක සාදු කියන සතර වරම් දෙවි වරුන් වඩින් සතර වරම් දෙවි වරුන් සක් දෙවි දුන් පෙර මුනේ
දින්නයි සක් දෙවිතුන් පෙර මුනේ වටින් ස්වර්ණ භගවතෝච මහරජා සක්කෝ අරහතෝ තත. ඒ ගාථාවෙන් කියවෙන්නේ බුදුරජාණන් වහන්සේට නමෝ කියලා බුදුන් වහන්සේට පළමුවෙන්ම නමෝ කියලා වැඳ නමස්කාර කළ තිබෙන්නේ සාතාගිර කියන යක්ෂයා. ඊළඟට දෙවනුව බුදුරජාණන් වහන්සේට තස්ස කියලා වැඳ නමස්කාර කර තිබෙන්නේ රාහු කියලා අසුරේ විසින්. භගවතෝ කියා ධෘතරාෂ්ට්‍ර විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ සතරවරන් දෙවිවරු දිවි සමූහයාම පිරිවරාගෙන ඇවිත් භගවතෝ කියලා තුන්වෙනුව වැඳ නමස්කාර කළා. අරහතෝ දෙදෙව් ලොවට අධිපති සක්‍ර දිවිය රාජෝත්තමයාණන් වහන්සේ ලෝක සිවංකර වූ බුදුපියාණන් වහන්සේගේ ශ්‍රීපාද පත්මයට අරහතෝ අකුරු හතර කියලා හතර වෙනුවයි වැඳ නමස්කාර කළේ. සම්මා සම්බුද්දස්ස අකුරු 10යි. ෂඩ්විධ බ්‍රහ්ම ලෝකයේටම අධිපති සම්පති කියන මහා බ්‍රහ්මයා 1,860,000ක් යොදුන් උස ඇති අර මහා මේරු පර්වතේ සාරුවන් මල් දමකින් බුදුන්ට පුදා බුදුන් වැඳපු මේ දෑතේ අන් කිසිවෙකුටවත් යලි නම් නොවඳිමේ කියා ප්‍රාර්ථනා කොට සම්මා සම්බුද්දස්ස අකුරු 10 කියලා වැඳ නමස්කාර කළා. ඒ නමස්කාරයෙන් අපි ඔබටත් ඔබේ නිවසටත් ඔබේ ව්‍යාපාරයටත් බුද්ධාදී රත්නත්‍රය අනන්ත ආශිර්වාදයේ ලැබීමට හේතු වන අයුරෙන් අප පද හතර කියා අවසන් කොට අපි ඔබට මේ විදියට ආශිර්වාද කරනවත් එකම ඔබ දෑතේ තියෙන සෙත්කල පහන හිසාබියසටගෙන දැම්ම නෙමෙයි දැන් පහසු විදියට අතේ තියාගන්න පහසු විදියට පහන දෑතේ තියාගෙන පද හතර අවසන් කොට අපි ඔබට නමෝ කියන එබුදු ගුණෙන් ඔබට වේය සෙත් මංගල සුගත තථාගත බලයෙන්
සියලු දෝෂයයි දුරුකොට කියා මෙසේ ආශිර්වාද කරනවත් එක්කම දැතේ තියෙන පහන එකවර ඉහළට ඔසවා හිස අභියසටගෙන හඬනගල සාදුකාරදී අනුමත කරමින් මේ මහා අනුසස් ලැබෙන බුදු ගුණ ආශිර්වාදය ජීවිතයට ළඟා කරගමු සාදු කියලා සාතා ගිරයක් සෙන්පති එදා පැමිණ සිරිපා මුල වැඳි නමස්කාර කළයි දැකලා නව අරහත් ඵල නරක අපා දුක පෙන්වා මෝක්ෂ නිවන් මග වදාළ නමෝ කියන බුදු ගුණයෙන් ඔබට වේසෙත් මංගල අසුහාර තඟසු යොදුන් උසැති රාගු අසුර එදා අරිහත් සිරිපායුග මුල වැඳ නම කර ඇඳිලි බැඳා සුගත දෙසු දස දඟමට තස්ස කියා ඔවු වැඳා තස්ස කියන බුදු ගුණයෙන් ඔබට වේසෙත් මංගල සියුපූර්ව නිමිත්ත දැක මහන වෙන්න නික්මුණු කල චන්න ඇමති හට වදාල අසුගෙන වයි නියෝග කළ රන් කඩුවෙන් දොර අරවා කුමරු බැලුවයි රාගුල ඒ අනුහසෙන් දොස් දුරුවි ඔබට වේසෙත් මංගල කන්තක අසු පිට නගිමින් තිසිය දුනක් මග එලි කළ පන්නා ගඟ අට ඉසුබක් අනෝමනම් ගම්තෙද බල රන් කඩුවෙන් කේස කපා අඟසට ගැරියා ඒ කල ඒ අනුහසෙන් දොස් දුරුවි ඔබට වේසෙත් මංගල එදා මුනිදු නික්ම වෙලා අජපල් මුල වැඩ සිටි කල සුජාතාව කිරිපිඩුගෙන අපේ මුනිදුට පූජා කළ අපේ මුනි කිරිපිඩු වලදා තලිය දැමුවයි මහජල් ඒ අනුහසින් දොස් දුරුවි ඔබට වේසෙත් මංගල දන් දුන්නේ සුජාතලා රන් තලිගෙන මුනි දුට යස වෙන් වෙන් කර සත් සතියට වැළඳුවෙන් ඒ කිරිපිඬු තොස සුන් සුන් කර කෙලෙසුන් බිඳ බුදු වී වැඩියාය එකල බුද්දං සරණේ බලයෙන් ඔබට වේසෙත් මංගල එළිය සදා තුන් ලොවටම සසර කෙලෙස් අඳුර නසා බුදුව මහිමි තුන් ලොව තුල සෙන මිහිරි දම් දෙසා සසර අනිසි බව පල කොට පෙන්වා දුනි නිවන යසා ඒ අනුහසින් දොස් දුරු වෙයි ඔබට පැමිණි රවිගේ දසා අපමඟා බෝසතානං වගංසේ මෙලොව එළිය දුටු දවසේ සත් පියුම් මත වැඩම කළා සත්‍යයි
සත්පියුම් මත සිටගෙන සිංහනාද පැවැත්තු බව සත්‍යයි ඉදා විජයස් ශ්‍රී ජයසිරි මඟපෝ සමිදු අභියස සියලු ක්ලේශ ධර්මයන් පරාජය කොට ලොවුතුරා බුද්ධත්වයට පැමිණ වදාලා වූ වන්දනීයාති වන්දනීය වූ පූජනීයාති පූජනීය වූ අපතිලෝ ගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නව අරහාදී බුදුගුණ සත්‍යානුභාව බලයෙන් හා උන්වහන්සේ විසින් සේවනය කරන ලද අස්වත්ථ නම් වූ ඇසතු බෝධියානුභාව බලයෙන් පහන් හිස අභියසටම ගෙන මාගේ ඉස පටන් දෙපතුල් දක්වා ඇති සියලු රෝග දුරු වේවා සියලු කරදර බාධක මග ඇරී පවුලේ සමගිය සමාදානය ඇතිවි දිනෙන් දින දියුණුවම සැලසී ඇස්වා කටවා දෝස දුරුවි යමෙක් කලාවූද නොකලාවූද අනවින කොටිවින දොස් දුරුවි යමෙක් අහසට අතනගා දෙස්තැබුවේද පොළොවට අතතියාසාප කළේද එක් මංසලකදී දෙමංසලකදී තුම් මංසලකදී දෙස්තැබුවේද සාප කළේද ඒ සියලු වස් දොස් වහා දුරුවි අද මේ පින්කමට සනසම්බන්ධ වී සිටින ඔබ අප හැම දෙනාගේ මත් මේ සියලු දෙනාට පැමිණෙන අපල වුවදුරු ලෙඩ රෝග ඇස්වා කටවා දෝස දුරුවි සියලු යහපත ශාන්තිය සැලසෙත්වා සතු සතු ස ඉස්නේ ආශිර්වාද කළ පහනින් ඔබේ දකුණු අතින් තෙල් බිඳක් මෙලෙසගෙන හිසේ ගල්වා හිස මත ඔබේ දකුණු අත මේ විදිහට තියාගෙන දැන් තමන් විසින්ම තමන්ට ආශිර්වාද ලබාගෙන පූජාවේ කටයුතු අප නිමා කරන්න මෙතුවක් වෙලා අප සිදු කරගත් උතුම් පූජාවේ අනන්ත ආශිර්වාදයෙන් ඔබට හිසේ පටන් දෙපතුල දක්වා මැති 890ක් රෝග 990ක් ව්‍යාධි 203ක් අන්තරාවල් සිරසින් නලලෙන් බෙල්ලෙන් දෙවුරෙන් දෙවැල්ල මිටෙන් දෑතෙන් දසඟිලි දසනියෙන් හෘදයෙන් උදරෙන් නාභියෙන් කටියෙන් රහසින් ගුදේ සියලු රෝග දෝෂ දුරු වේ ඔබට සියලු යහපතම වේවා කියලා හිතින් හිතලා ලෙඩ රෝගවලට බොන බේතේ දිව්‍ය ලෝකයෙන් ගෙන දිව්‍ය ඖෂධයක් බවට ප්‍රත්‍ය වෙන ඉක්මන් සුවය ලැබෙන අප මේ විදියට ආශිර්වාද ලැබමු සාදු කියලා අප්‍රමාණ බුද්දෝ යන අනුහසිනේ අප්‍රමාණ ධම්මෝ යන අනුහසිනේ අප්‍රමාණ සංඝෝ යන අනුහසිනේ අප්‍රමාණ දොස දුරුවේ ඒ අනුහසිනේ අතුල මල්යගන් ගිනි වැට නිවාසරු වතුරසේ කෙරෙයි හැම තැන ගිනි අඟුරු
පතුරවා කියති හැම තැන ඔබගේ ගරු පතුල දසගිල්ලෙන් නියගින් දෝසගරු හිසේ පැමිණි දස නවයක් රෝගද කනේ සවිසක් අටගත් රෝගද කඳේ සය අනුවක් වන රෝගද පතිනි තෙදිගිනි සේමනිවෙයි අද බින්දාගම සතුරන් මුනි දස පෙරුමන් බලලමිනේ කැන්දා මහරහතුන් සහ පිරිවරමින් මුනි සවුනේ වැන්දා මුනිතුගේ සිරිපානාලාගිරි ඇතු දපනේ සින්දා මුනි අනුහසයෙන් සැම දොස පලයම් දෙදනේ මණ්ඩය කිරි පිඬු වැළඳු සම්මා සම්බුදු සිතුසේ නංගවමින් දෙව්දත් තෙර පෙරලූ ගල් මඟ මෙරසේ චණ්ඩය කළ රුචි රෝමය දපනය කළ යනුහසේ කෙණ්ඩය රැඳි රුදා රෝග යනුහසෙන් දුරුව මෙසේ දැන් හැමෝම ඉඳගමු පූජාව අප මේ විදියට නිමාවටපත් කරමු. දේවාලයන්හි පහන් දැල්වීම සිදු කරන්න විෂ්ණු කතරගම දේවාලවල ගණදේව ප්‍රතිමාව අපියස පහන් දැල්වීම සිදු කරන්න හොඳයි. පූජාව රැගෙන ආපු පින්වතුන් සිටිනවා නම් ඔවුන්ට අවස්ථාව තියෙනවා ඒ පූජාව රැගෙන ඇවිත් ඒ දේව ප්‍රතිමාව අපියස තැන්පත් කරලා ඒ වෙනුවෙන් පහන් දැල්වීම සිදු කරන්න අප මතක් කරන පූජාව රැගෙන ආපු පින්වතුන්ට පහන අසුන මත තියලා යන්න පහන අරගෙන යන්න එපා පහන තියලා ගිහින් ගණදේව ප්‍රතිමාව අභියස පහන් දැල්වීම ඒ පූජාව රැගෙන ආපු පිරිස විසින් සුපුන් දිල්ෂාන් ඒ පවුලේ පිරිසට මතක් කරනවා පැය දෙකකට ආසන්නව කාලය ගත වුණා කාගෙත් සිත්වල කුසල් සිතුවිලි පහළ වුණා පින් සිතුවිලි උපන්න පින්කමේ කටයුතු අපි දෙවියන්ට පුණ්‍ය ආනුමෝදනා සිදුකොට මෙලෙස අවසන් කරමු පහන් දල්වන තුරු අප මේ කරුණු කාරණා ගැන ඔබට සිහිපත් කරන්නට කැමැති හෙට උදෑසන එන ඔබ අවශ්‍ය පිරිස පමණයි අපිව මුණගැහෙන්නට එන්නට අවශ්‍ය ඒ පෙන්කල රැගෙන ආපු ඊළඟට ලබන සතියේ 15 වන දින අප මේ ස්ථානයේමයි ආශිර්වාද පූජාව සිදු කරන්නේ එන්න පුළුවන් ඇත්තෝ ආවට වරදක් නැහැ වේලාසන 5ට විතර 6 වෙනකොට පූජාව පටන් ගන්න 15 වෙනිදා ජාතික ඉතිරි කිරීමේ බැංකුවේ සම්වස්සරයේ නිමිත්තෙන් අප විහාරස්ථානයේ සිටයි ජාතික ඉතිරි කිරීමේ බැංකු ජාලයටම ආශිර්වාදයේ ප්‍රාර්ථනා කරනවස් පින්කම සිද්ධ කරන්නේ ඊළඟට 17 පෝය දවසේ අප ඓතිහාසික මාතලේ අලු විහාරයේ සිට සජීවීව ඔබේ නිවසට පින්කම රැගෙන එනවා FM දෙරණ තුලින් ඔබට නිවසේ සිට අපහ සජීවීව 92.2 92.4 න් සුදු සුදුවන් මල් මිටකින් පාට පහකින් සමන්විත වූ අබතෙල් මිශ්‍ර පහනක් සූදානම් කරගෙන නිවසේ සිට ඔබට පුළුවන් පොයේ දවසේ පින්කමට සම්බන්ධ ඊළඟට 18 වන දින අපේ පින්වත්
මහනුවර අලවත්තුගොඩ බෝධිවර්ධනාරාම විවේක සේනාසනාධිපති මහාවිහාර වංශික ශාමෝපාලි වනවාසී නිකායේ මහනුවර මහදිසාවේ උපප්‍රධාන සංඝනායක අයකුඹුරේ නන්දරතන නායක ස්වාමින් වහන්සේගේ මග පෙන්වීමෙන් අලවත්තුගොඩ ඓතිහාසික සමන් දේවාලයේ සිටයි අප පින්කම සිද්ධ කරන්නේ. ඊළඟට අපි නැවත කොළඹට වඩින්නේ 19 සෙනසුරාදා. එදිනට මේ ස්ථානයේ පූජා පවත්වල යලි 20 අවිස්සා වේල්ල රුවන්වැල්ල ප්‍රදේශයට වැඩම කිරීමට නියමිතයි. ඊළඟට 23 වන දින හලාවත ප්‍රදේශයටත් පින්කම සිදු කිරීමෙන් අනතුරුව අප පින්කම් රැසක් තව සිදු කිරීමට නියමිතව තිබෙනු. ඒ 27 විශේෂ පූජාව තියෙන කිරිහාර පූජාවක් උදෑසන 6:30ට මාතර ඓතිහාසික බෝධීන් වහන්සේ අභියස. උදෑසන මාතර පූජාව අවසන් වූ විගස යළි සවස පූජාව තියෙන්නේ තංගල්ල කුඩා වැල්ල එළුවනාරාම වාලුකාරාම විහාරස්ථානයේ සිට. ඊළඟට 28 වන දින මාතර වැලිගම මිරිස්ස ප්‍රදේශයන්හි පින්කම් කිහිපයක් සිදු කරන්න නියමිතයි. 29 වන දින අප කතරගම කිරිවෙහෙර සෑරදුන් අභියස පින්කම සිදු කිරීමෙන් අනතුරුව 30 වන දින වැඩම කරන්නේ දන්කොටුව මැටිකොටුව විහාරස්ථානයට. 31 වන දින කැස්බෑව විහාරස්ථානයට ඉන් අනතුරු අලුත් අවුරුදු ආශිර්වාද පූජාව අප්‍රේල් මාසේ ගාල්ල බද්දේගම විහාරස්ථානයේ සිට සිදු කරන්න නියමිතයි. ඒ දිනවල අප මුණගැහෙන්නට ඔබ එන්න උත්සාහ දරන්න එපා. මේ මාසෙ ටිකක් අපට විවේකය දෙන්න මේ කටයුතු සිදු කරගන්න ඔබට මතක් කරමින් ඔබේ ජන්ම පත්‍රයේ පරීක්ෂා කරවාගෙන කරන පිළිවෙත් ආදිය සිදු කරගන්න ඔබට පුළුවන්. අප විහාරස්ථානයෙන් අද අලුතෙන් ආපු පිරිසටයි මතක් කරන්නේ මේ ස්ථානයේ තියෙන අපේ මේ ආශිර්වාද පූජා වඩංගු පොත. පොත රැගෙන ගිහින් ඔබට පුළුවන් ඒව කියවලා ඊළඟ දවසේ එනකොට නිර්මාංශව පේ වෙලා පූජාවට එන උත්සාහ ගන්න හැම සතියෙම ඇවිත් අපත් එක්ක වඳින්න පුළුවන්, පොතක් රැගෙන යන්න පුළුවන් මේ ස්ථානෙන් ධර්මශාලාව අභියසින්. ඔබට යම් දෙයක් දැනගැනීමට වෙතොත් රැගෙන යන පොතේ පිටිපස්සේ තියෙන අපේ දුරකථන අංකයකට කතා කරලා අපි ඉන්න වෙලාවක් දැනගෙනයි ඔබ එන්නට ඕන ඔබේ කටයුතු වලට. ඔබට යම් දෙයකින් පීඩා විඳිනවනම් ඒවාට කළ යුතු වත්පිළිවෙතක් ගැන යමක් සිදු කරගත යුතු නම් සෙනසුරාදා දිනයන්නේ අප ඒ කටයුතු සිදු කරන්නේ. නිසා ඊට පෙර දින කලින් දවසක අපට ඔබ දුරකථනයෙන් ඒවා දැනුම් දීලා කියලන එක ගොඩාක් වැදගත්. ඔබ රැගෙන යන පොතේ පිටිපස්සේ දුරකථන අංකයට කතා කරලා ඒව දැනුවත් කිරීම හොඳයි. දැන් ගණදේව ප්‍රතිමාව අභියස පහන් දැල්වීමෙන් අනතුරුව ඔබේ නැනස වැඩෙන්න ඉදිරි පෙනී සිටින විභාගවලින් අපේක්ෂා කරන ඔබේ ජයග්‍රහණය සලසා ගන්න. එසේ සලසාගෙන රටට වැඩ ඇති දැයට හිත ඇති වීර කතුන් වීර පුතුන් වෙන්න මේ ආශිර්වාදය සාදු කියලා. ගණදෙවි කෝවිල පිරිබඩලන්නේ දතමැද පිරුවට ඇඳ පේවෙන්නේ කලකීදේ මට සාදා දෙන්නේ පින් ඇති ගණ දෙවි නුවණක් දෙන්නේ කිරිදී වෙඬ රුද පස්ගෝ රසිනා උඳු මුං තල මෑ කරලින් සොබනා මේ නන් කැවුමෙන් නිති පුද ලබනා දෙන් මට නුවනක් ගණපතියගෙනා උසුලාගෙන සොඩ ගජතෙකු වැන්නේ නෙරවා කම්පෙති සුලකුළු වෙන්නේ සියොළඟ ගෝමර මල් පෙති වෙන්නේ පින් ඇති ගණ දෙවි නුවණක් දෙන්නේ. ඔබට නිතර හිස රදේ හැදෙනවනම්
ඔය හිසේ තියෙන දසනවයක් රෝග දුරු වෙන්න මේ දේව ආශිර්වාදය. තෙදින් යුතුව පඬි පුරවඩිමින්නේ එයින් වැදුණු ගිනි ලොව වෙනසෙන්නේ ඒරන් සලබගිස පිටට වඩින්නේ එයින් සිරස රෝදුක් වැසයන්නේ සැදී පතිනි පණ්ඩි පුරයට වැඩලා දිදිලොවට සෙත් සිරිවඩවාලා රිදී සලඹ නල ලෙතට වඩාලා සිඳී දෝස නල ලෙන්ගිය බැසලා නඩු අබ කරදර සැම ඇතිවුවද ලෙඩ දුක් වියවුල් වල මැදි උවද රැකි රක්ෂාවල් දුස්කර උවද එමවන් සැම දොස දුරුවේවා අද ගෙයි උළුවඟලේ බැන්දද මීවද නයි පොළොගුන්ගේ හැම තැන දීවද කබර ගොයින්ගේය ඇතුළට ආවද රුදුරුවේවාන් දොස දුරුවේවා අද බුලතෙගේ අගමුල නොකඩා කෑවද උළමෙක් වහලෙහි මුදුනට ආවද යක් බූසිගින්නෙන් දැකබිය වූවද රුදුරු ඒවාන් දොස දුරුවේවා අද එලිපත්තේ සිට හිසපීරුවද ගාගෙන හිස අත දොරකඩ සිටියද පගනේ තෙලිකඩ පිඹලානිවද දස මස දොසයයි අද සිට නිවරද ගත්තේ පත්තිනි දෙවිඳුන් සරණය සත්තේ ලොව සත රෝබිය සමගය නිත්තේ දෙකලව වැඩුමල් සලබය නැත්තේ දෙකලව දෝස මුදාගිය සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බරෝගෝ විනස්සතු මාතේ පවත්වන්තරායෝ සුකීදීගායුකෝ බව බවතු සබ්බ මංගලං රක්කන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානු භාවේන සදා සොත්ති භවන්තුතේ සබ්බ ධම්මානු භාවේන සදා සොත්ති භවන්තුතේ සබ්බ සංඝානු භාවේන සදා සොත්ති භවන්තුතේ දුක්ඛ රෝග පයාවේරා ශෝකා සබ්බේ උපද්දවා අනේකා අන්තරායාපි විනස්ම් සන්තුච තේජසා ජය සිද්ධි ධනංලාබං සොත්ති භාග්‍යං සුකං බලං
සිරියායුච්ච වන්නෝච්ච බෝගං බුද්ධිච්ච යසවා සතවස්සාච ආයුච්ච ජීවසිද්ධි බබන්තුතේ සතු සතු පහන් නිවල පැත්තකින් තියෙන කටින් පිඹල පහන නිවන්නේ කටින් පිඹල පහන නිවීමත් එක්තරා විදියක දොසක් වෙනවා. ඒ දොස් හේතු කොටගෙන තමයි ওই ගෙදර පවුලේ අසම්මගිය අඩදබර ආර්ථික පරිහානිය ඒ දේවල් වෙන්නේ. ඒ නිසා පහන තිරේ පිටිපස්සට ඇදලයි පහන නිවන්නේ. පහන නිවල පසකින් තිය ඔබ වම් අත උඩින් දකුණු අත තියාගෙන හිස කෙලින් තියාගෙන සිරුර හිස කෙලින් තියා අපි මිනිත්තු කිහිපයක් මෛත්‍රී භාවනා වඩමු. මම නිදුක් වෙම්වා නිරෝගී වෙම්වා දුකින් මිදෙම්වා නිවන් ලබම්වා මාමෙන්ම මාගේ මව්පිය ගුරුහිතවන්තයෝද මැදහත් සත්වයෝද වෛර නැත්තෝ වෙත්වා තරහ නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා දුකින් මිදෙම්වා අනන්ත සසර පටන් මේ මොහොත දක්වා මාගේ සිත කය වචන යන තුන්දොරින් සිදුනාවූ සියලු දෝසයනට බුද්ධරත්නයෙන්ද ධම්මරත්නයෙන්ද සංඝරත්නයෙන්ද මට සමාව ලැබේවා. අද පින්කමට කාගෙවත් දායකත්වයක් ලැබුණේ නැහැ. ඒ නිසා අද මේ සියලු වියහියදම් අප විහාරස්ථානයෙන් සිදු කළත් අපේ පින්වත් ඒ හබරණ ප්‍රදේශයෙන් පැමිණි කරුණාවති අම්මා අප වෙත පසුගිය දිනක කළ පරිත්‍යාගයේ මුදලින් තමයි මට පුද්ගලිකව ඒක පරිත්‍යාග කළේ. ඒ මුදල් වියදම් කරලා තමයි අද මේ පින්කමේ කටයුතු අප සිද්ධ කරන්නට බිය හේදන් දැරුවේ. ඒ නිසා සදැහැති ඔබටත් හැකියාව ඇත්නම් එක දවසක මේ පූජාවේ දායකත්වයේ බාර ගන්න ඔබට අවකාශ සැලසෙනවා. ඒක තමන්ට හැකි විදියට අපට අඹ තෙල් ටිකක් තුන් නූල් කරපු පිරිත් නූල් ටිකක් කුමක් හෝ පූජා ද්‍රව්‍ය හෝ ඔබට පුළුවන් හැකි විදියට දායක වෙන්න. එනිසා පිරිකරක් අතගස්වන්න හොඳයි. චීවරයක් රැගෙන පම්සලේ විදුලි ආලෝක පූජා වෙනුවෙන් අද පූජාවේ ඔබත් දායකත්වයක් දැරූ කෙනෙක් වෙන්නට සූදානම් කරගත්ත පිරිකර අතගැස්වීම හොඳයි. උතුම් මව්පිය ගුණ සුගායනය කරන අතරේ අතගස්සන පිරිකරට ඔබට පුළුවන් හැකි විදියට දායක වෙන්න අතේ තියෙන මුදලින් මේ දැල්වෙන විදුලි ආලෝකයට. දැන් පන්සලේ විදුලි බිල ගොඩාක් වැඩි. ඒ නිසා ඔබ බෝධිය නැහැවත්
ඒවට වේදමක් යනවා. ඔබට පුළුවන්කම තියෙනම් අපට බෝධිය නාවන්න පැන් කල ටිකක් ගෙනල්ලා පූජා කරන්න බෝධියට. ඒක මැටි කල බිඳෙන නිසා ප්ලාස්ටික් ඒකට සුදුසු මදි නිසා අපයේ හුණුපිටියේ ගංගාරාමේ කොළඹ විහාරස්ථානයේ පින්කම සිදු කරන මොහොතේ දැක්ක කුඩා නිකල් ඇල්මිනියම් වගේ පොඩි කල. අපටත් ඔබට පුළුවන් නම් කල කීපයක් ගෙනල්ලා පූජා කරන්න බෝධියට බෝධිය නාවන්න. ඔබට ඔබේ අපල දුරු වෙන්න ශාන්තියේ සෝය පිණිස ඔබට පුළුවන් ඒ පැන් කල ටිකක් ගෙනල්ලා හැකි විදියට එකක් හෝ දෙකක් පුළුවන් විදියට ඒව ගෙනල්ලා බාර දෙන්න. ඊළඟට තෙල් ටික පූජාවට පහන් දැල්වීමට අපට ගොඩක් වැදගත්. මාසයකට රුපියල් 20,000ක විතර තෙල් යනවා මේ පූජාවට. මොකද අබතෙල් බෝතලයක් දැන් රුපියල් 750ක් විතර වෙනවා. ඒ නිසා ගොඩක් වියදමක් යනවා. එන පිරිසට අපි මේ විදිහට පහන් සකස් කරන්නටත් ඕන, මේ විදිහට පහන් දැල්වෙන්නටත් ඕන. ඒ නිසා විශාල මුදලක් ඒවට වියදම් වෙනවා. කැමති ඇත්තෝ ඒවට සතුටු සිතින් එන දවසට ලබන සතියේ අද වගේ මෙන්න පූජාවට එන ඔබ නිල් පාට කටරොළු මල් ටිකක්, රත් මල් ටිකක්, සුදු මල් ටිකක් ඒව රැගෙන එන්න. පුළුවන් ඇත්ත වැට කෙයියා මලක් රැගෙන එන්න. රාහු අපල දුරු වෙන්න. චිත්ත ඒකාග්‍රතාවේ හිසේ නොසන්සුන් බව මගහැරී සන්සුන් මනසින් වැඩ කරන්න ඔබට ඒව ආශිර්වාදයක් වෙනවා. එයත් මතක් කරමින් අපි උතුම් මව්පිය ගුණ කෙටියෙන් සිහිකර පින්කම අවසන් කරනවා. ඊට පස්සේ ඔබ වාඩි වුණ පැදුර ඔබමයි අකුල. ඒවා අකුලල පැදුර වැලි ටික ගසලා මා වැඩ සිටින මේ පිටිපස්සේ ඒවා තියලා යන්නට ඕන. ඔබට පහනක් දුන්න රැගෙන ආවනම් ගෙදරින් පහන ඒ විදිහට රැගෙන යන්න. පහන වටේ තිබුණු ওই මල් දැන් පරවෙලා. ඒවා සියල්ලම ඔබ අතන තියෙන ඩස්පින් තියලා අර වෑන් එකට එහා පැත්තේ. ඩස්පින් එකට ගිහින් පරමල් ටික දාලා පහන රැගෙන යන්න. නැත්නම් මෙහෙන් ගත්ත පහන නම් පහනේ මල් ටික එතනට දාලා පහන තෙල් පිටින් ගෙනෙහින් ගිය සතියේ අර බේසන් වල තැන් තැන් වල තියලා තුන එහෙම කරන්න එපා. පුද බිම අපිරිසිදු කරන්න එපා. ඒ හන්දා අපි ඔබට මතක් කරනවා ඒ අතගස්සන පිරිකර අතගස්සන අතර මේ කරුණු කාරණා ගැන අවධානය යොමු කරන්න. ඒ පහන් වල තෙල් එක බඳුනකට දාන්න. බෝතලයකට හරි කමක් නැහැ. අපේ වැඩ කරන දූල ඒවට උදව් කරන්න ඒ අය දන්නවා. ගෙනත් තියන්න ඒවා. තෙල් දාන්න, බේසන් තියලා මේ පැත්තෙන් බේසන් දෙකක් හෝ ගෙනත් තියන්න. පහන් තියන්න අලුතෙන් ආපු ඇත්තෝ ඒ පැත්ත නොදන්න නිසා ඒකට ඒ විදිහට වැඩ කරන්න මතක් කරනවා. ඊට පස්සේ හැමෝටම පිරිත් නූල් ලබා දීම සිදු කරනවා. අප මේ පටිගත කිරීම ඔබ පසඟ පිහිටුවා වැන්ද පසු අවසන් කිරීමත් ඉන් අනතුරුවයි. අප ඔබට පිරිත් නූල් ආදිය ලබා දීමට බලාපොරොත්තු වන්නේ. එයත් මතක් කරමින් පින්කමේ කටයුතු අපි මෙතකින් නිමාවට පත් කරමු. උතුම් මව්පිය ගුණ සිහිකර ඒ අතරින් මේ පින්කමට වැඩමවා වදාළ අපේ පින්වත් මහනුවර අලවතුගොඩ විහාරස්ථානයෙන් වැඩම කර වදාළ නයාකුඹුරේ නන්දරතන ස්වාමීන් වහන්සේට, ඒ වගේම අලවතුගොඩ සිරි සුමන විවේකාරාම වාසී අනුරාධපුර භික්ෂු විශ්වවිද්‍යාලයේ උපාධි අපේක්ෂක රාජකීය පණ්ඩිතය හේයන්තුඩේ විමලානන්ද ස්වාමීන් වහන්සේ ඇතුළු වැඩමවා වැඩ සිටින සියලු මහා සංඝයා වහන්සේටත්, අද හබරණ ප්‍රදේශයේ ඉඳලා මේ අවස්ථාවට සම්බන්ධ වුණු අපේ පින්වත් කරුණාවතී අම්මා මෑණියනි, අපි ඔබට නිරෝගී සම්පන්නිය නිරන්තරව ප්‍රාර්ථනා කරන ඔබ බොහෝමත්ම සෙනෙහසින් අපට බොහෝමත්ම ආදරයෙන් ගෞරවයෙන් අපෙත් මෑණි කෙනෙක් වගේ සලකන්නේ. ඔබේ දරුවොත් එහෙමයි. මේ නිසා අපි රත්නපුර සමන් දේවාලයට වඩින මොහොතේ පොලිසිය සේවයේ නියුතු අපේ මෛත්‍රීපාල බණ්ඩාර මහත්මාගේ නිවසේ රත්නපුර කුරුවිට අපට අවශ්‍ය උපස්ථාන කටයුතු සියල්ල සිදු කරලා ඒ ස්ථානයට අපි වැඩම කරගෙන ගියේ අපේ චිරන් මහත්මයා ඇතුළු පිරිස. ඒ නිසා මං එයත් කෘතවේදීත්වයෙන් මතක් කරමින්, ඒ වගේම ශෂිනී මාලි ඔබ අනුරාධපුර ප්‍රදේශයේ ඉඳලා අද මේ පින්කමට ආවේ, ඔබ ඉදිරි ඔබේ බලාපොරොත්තු රැකියාවේ දියුණුව, පොලිස් සේවයට බැඳී ඔබේ ජීවන මඟ
ජයගන් ඔබට ඒ අයුරින් ඉෂ්ට සිද්ධ වෙයි. ඊළඟට හලාවත මාරවිල ප්‍රදේශයෙන් ආව අපේ පින්වත් දනුෂ්කා උෂාණි නරසිංහ මහත්මිය, ඒ වගේම මහේල් ප්‍රසාද් පුතණුවන් ඇතුළු ඒ පිරිස වෙනුවෙන් ආදරණීය අම්මා තාත්තා දෙපළත් ආවා. ඒ දෙපළත් අපි මේ වෙලාවේ මතක් කරනු. ඒ වගේම මේ උතුම් පින්කම මේ විදියට අපිට පටිගත කර ගන්නට මාගේ දීගල පියදස්සි තේරෝ කියන YouTube නාලිකාවෙන් අපට පටිගත කරලා හැමදාම උදේ හවස පන්සලට ඇවිත් දෙනෙතින් දැක පින්සිත උපදවා ගන්නට අවශ්‍ය පහසුකම් සපයා දුන්නු. එම කටයුත්ත සිදු කරන එවන්ට් මීඩියා ආයතනයේ සචිනි රණසිංහ ඇතුළු කොට ඇති කාර්ය මණ්ඩලයේ පටිගත කිරීම වැඩ කිරීම කරන අපේ සියලු තරුණ පුතාල හැමදෙනාටමත් අප ආශිර්වාද කරමින් සුපුන් දිල්ෂාන් අපි ඔබටත් ආශිර්වාද කරන ඔබේ ක්‍රීඩා කටයුතු අදට වඩා හෙට හෙටට වඩා අනිද්ද ඔබ අපේක්ෂා කරන සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනායි අයුරින් ඉෂ්ට සිද්ධ වෙන්නේ මේ පූජාවේ අනන්ත ආශිර්වාදය නිරතුරුව ලැබේවා කියන අදිටනින් යුතුව ඔබේ පින්වත් අම්මා මේ කටයුත්ත වෙනුවෙන් බොහෝමත්ම වෙහෙස මහන්සි වී ඇය ඔබව සම්බන්ධ කරේ. ඇය කතෝලික ආගමේ වුණත් මේ කෙරෙහි මහත් වූ ශ්‍රද්ධාවෙන් සම්බන්ධ වුණේ. ඒ නිසා අපි ඇය ඇතුළු ඔබේ අම්මා තාත්තා අනික පවුලේ සහෝදර සහෝදරියන් ඔබේ බිරිඳ ඔබේ සිඟිති දරුව ඇතුළු පවුලේ හැම දෙනාටමත් අප ආශිර්වාද කරමින් ඊළඟට එම්.ඒ. රොෂාන් මදුසංක ඔබ වැලි කන්දේ ඉඳලා අද මේ ස්ථානයට ආවේ ඔබ විදේශගත වෙන්න ඉන්නේ එක පමා වෙන නිසා ඔබේ වීසා ඉක්මනින් ලැබේ. මේ පූජාවේ අනන්ත ආශිර්වාදී අපේක්ෂාවෙන් ඒ ලෙස සිදුවෙයි එයත් මතක් කරමින් මේ කටයුත්තට ආව එවන්ට් මීඩියා මාධ්‍ය ජාලයේ සාමාජිකයන් වන සචිනි ඉෂාර සම්පත් පුබුදු ප්‍රනාන්දු මලිත් මනෝර තිලක් පෙරේරා ශසික රවිශංක යන අයටත් අප ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් දේව ප්‍රතිමා වහන්සේලාට අවශ්‍ය තිර රෙදි ලබා දුන්නු සංජීවනී දමයන්ති සම්පත් මහත්මා දෙපළටත් නවග්‍රහ මණ්ඩලයට ඒ කටයුතු වල සම්බන්ධ වුණ බණ්ඩාරගම ආනන්ද මහතා ඒ වගේම මයුරි මහත්මිය ඇතුළු ඒ දෙපළටත් අප ආශිර්වාද කරමින් අද පින්කමට විශේෂ මල්ලාදිය රැගෙන ආපු අනුෂා කුමාරි මහත්මිය ඇතුළු කොට ඇති මල්කාන්ති මහත්මිය ප්‍රදාන මේ පූජාවට මල් බොහෝමයක් ගෙනත් දුන්නු හැම දෙනාටම බුද්ධහදී රත්නත්‍රයේ ආශිර්වාද ලැබේවා. මේව පිළිවෙලට කරන්නට අපට හැමදාම ශක්තියක් වෙන්නේ අපේ පොලිස් විශේෂ කාර්ය බලකායේ පම්සලේ අපත් සමග සහෝදරත්වයෙන් වැඩ කරන අපේ පින්වත් වික්‍රමසිංහ මහත්මා ඒ වගේම පලිහ වඩන මහත්මා ඇතුළු මේ සියලු නිලධාරීන් ඔයත් හැම දිනාටත් ආශිර්වාද කරන ඔයත් ගොඩාක් පින් කරපු අය මේ පින් බිමේ ඉඳගෙන මේවට සම්බන්ධ වෙලා ඔබේ වාසනාවන්ත දෑතින් මේවා සකස් කරන්න හැම දවසකම ඒක ඔබට ලැබුණු වරවක් වාසනාවක් ආශිර්වාදයක්. ඒ නිසා ඔබටත් ඔබේ පවුල්වල බිරින්දෑවරු දරුවන් දෙමව්පියන් ඇතුළු පවුලේ හැම දෙනාටමත් අපි ආශිර්වාද කරමින් මේ සමන් පිච්ච වැලියේ සන්ධ්‍යා භාගයේ අපි හුණු පිටියේ ගංගාරාම විහාරස්ථානයේ පූජාව සිදු කිරීමෙන් අනතුරු වඩින ගමනේ අපට කවදත් ශක්තියක් වෙමින් හැමදාම තමන්ගේ වාහනේ අපට මේ කටයුතු වලටම ලබා දෙමින් සහෝදරත්වයෙන් අපත් එක්ක වැඩ කරන අපේ අමිල බුද්ධික මහත්මා විසින් මේ සමන් පිච්ච මල් ආදිය අපට අරලිය මල් ආදිය මේ ලස්සන මල් එතුමන්ගේ දෑත දෙපය වෙහෙසවල දහඩිය මහම්සිය වගුරවල හරි ධාර්මික උපයාසපයාගත්තු මුදලින් මේවා අපට ලබා දුන්නේ. අපි ඔබතුමන්ටත් ආශිර්වාද කරමින් හැමදාම පූජාවට ඇවිත් මල් පූජාව සකස් කරන හැම දිනාටත් ජයන්ති ජයවර්ණ ඒ ගුරුමෑණියන් ඇතුළු මේ කටයුත්තට ලොකු ශක්තියක් වෙන හැම දිනාටම කාටවත් විශේෂයක් නැහැ හැම ඕන කෙනෙකුට පුළුවන් මේව හදන්න. ඒ ඇත්තම මේව කළ යුතු නැහැ විශේෂයෙන් පොලිස් විශේෂ කාර්ය බලකාය නිලධාරීන් ඔවුන්ට මේක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. එයයි බොහෝ මාසාවෙන් මේව පිළිවෙලට කරන්නේ. ඒව හැදුවට පස්සේ මල් තියන ඒවා එන ඕන කෙනෙකුට තමන්ගේ දෑතින් මල් තියන්න පුළුවන්. කිසිම කෙනෙකුට මේක තනියම බාර දීමක් නැහැ විශේෂිකුත් නැහැ කවුරුත් මෙතනට එන
මට ශ්‍රාවකෙක් පමණයි විශේෂයක් නැහැ. ඒ හින්දා එන ඔබටත් පුළුවන් මේවට සතුටු විදියට මල් දාන්න ඔබ රැගෙන එන තෙල් ටික මේ පහන් වලට දාන්න පුළුවන්. එයත් මතක් කරමින් ඊළඟට අපේ කොරියාවේ සේවය කරන සම්පත් රොෂාන් මහත්මයා වෙනුවෙන් අම්මා ඇවිත් ඉන්නවා අදත් අම්මා දැඩි අසනීපෙන් ඉන්නේ අම්මට මේ පූජාව අවසානයේ කළ යුතු පිළිවෙත් අපි සකස් කරලා තියෙන්නේ යත් සිදු කරන සුනිත් මහත්මයා ඇතුළු පවුලේ ඇත්තෝ ඒ කටයුත්ත වෙනුවෙන් අම්මා පෙරටු කරගෙන හොරණ ප්‍රදේශයේ ඉඳලා ආවා ඔබේ අම්මට නිරෝගී සුවය දිගාසිරි සම්පත්තිය ලැබෙන්න මේ පූජාවේ අනන්ත ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් පූජාවේ කටයුතු අපි මෙතකින් නිමවට පත් කරමු රැබෝ වුණාට නිදිමත බඩකින්න ගැන හිතන්න එපා අද ටිකක් රැ වුණා තමයි මොකද මෙතන ලොකු වැඩක් කරේ අද ඒ නිසා මේ කටයුතු සංවිධානය කරගන්න වැස්ස පින්න බාධාවක් වුණා අපි එළියේ තමයි සියල්ල සංවිධානය කරේ වැස්ස බාධාව හන්දා අපි ධර්මශාලාවට ගත්තේ ඒ හන්දා අපි ඔබ හැම දිනාටම යලිත් පොදුවේ ආශිර්වාද කරමින් පූජාවේ කටයුතු නිමා කරමින් අපි උතුම් මෞපිය ගුණ සිහිපත් කර උතුම් වන්දනාව සිදු කරමු ඔබත් ඔබේ ආදරණීය අම්මා තාත්තා සිහියට නගාගෙන සාදු කියලා දගසක් තරුපායන මානල වූ අම්මා නැලවිලි ගියෙන් බුදු බණ කියයි මගේ අම්මා නිදි අහනට දෙවුවිමනක් ගෙනවිත් දෙන අම්මා නිවන් දකින තුරුම ලොවේ සැනසුම මට අම්මා මෙදියම් රැයේ ලෝකයනෙත් පියාගෙන කිරිසිඟිනයෙන් ඇහැරී පුතු හඬාගෙන උකුලේ තියාගෙන හරාට වඩාගෙන මුළු ලොවනිදිය අම්මා නිදි වරාගෙන දස මස පුරා මා කුස තුල දරාගෙන රස කිරි පොවා මා එකයේ හොවාගෙන ඇති දැඩි කෙරු මගේ පුතුනේ කියාගෙන මවුගුණ වඳිමි තෝතම හිස තියාගෙන යායුතු නොයායුතු මාවත පෙන්වාපු මගේ දිවි මගට ආලෝකය දල්වාපු
නොමීනෙන මගා දුගගින්දර ඉවසාපු පියතුමා ඔබය ඉටු දෙවියන් මාදකපු පෙරුමන් පුරනසේ බුදු බව පතාගෙන දරුවන් වෙතට මෙත් කරුණා විදවන ආදර පියාණෙනි අත් මම මුදුන්ගෙන පියගුණ වඳින්නෙමි මෙලෙසින් උතුම් ලෙස සතු සද පසඟ පිටුවා වඳින්න හැමෝම අභිවාදන සීලිස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩම්ති ආයුවන්නෝ සුකං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු සතු සතු